අයිබෝන් කියලා පිළිගන්නවා සියලු දෙනාම. අද අපි කතා කරන්නේ කොහොමද ගෙදරින් නම් චිකන් ෆ්‍රයිඩ් රයිස් එකක් හදාගන්නේ කියලා. මේ සඳහා අපිට ලීක්ස්, කැරට්, ලුණුගස්, අමු මිරිස්, කුරුණු කිහිපයක් සහ කරපිංචා කිහිපයක් අවශ්‍යයි. දැන් පළමුවෙන් රයිස් එක හොදන්න කරගන්න. අවශ්‍ය තරමට වතුර තියන්න කහකුඩු ස්වල්පයක්. දැන් අපි රයිස් එකට අවශ්‍ය කරන එළවලු ටික කුඩා කැබලි වලට කපා ගන්නවා. चिकन ग्राम 250 කරගන්න. මේ සඳහා සුදු ලුණු, මිරිස් කුඩු හැන්ද සහ ලුණු ස්වල්පයක්. අපිට මේ තවත් රසවත් කරගන්න පුළුවන් BBQ සෝස් ස්වල්පයක් එකතු කරමු. දැන් මුළු සූදානම් කරගත් චිකන් හරි 10ක් වගේ කාලයක් ෆ්‍රයි වෙන්න. ඔන්න දැන් රයිස් එක නම් සූදානම්. දැන් අපි අල බෙදමු හදාගන්න ඉන්නේ. ඊට කලින් අපි අලගිලි කිහිපයක් හොඳට තඹ ගන්න ඕනේ. තඹගත් අල අපි කුඩා කැබලි වලට කපා ගන්න. අල බෙදමුට අවශ්‍ය කරන තක්කාලි, අමු මිරිස්, ලුණු වගේ දේවල් සූදානම් කරගන්න ඕනේ. ඔන්න එහෙනම් අපි අල බෙදමු හදාගන්න ලෑස්ති වෙන්නේ. පොඩි ස්වල්පයක් එකතු කරගන්න. එළවලු දෙනුමත් තමයි. අපි කුඩාවට කැබලි කරගන්න. සුදු ලුණු, ලුණු, මිරිස්, පිංචයි, කැලි මිරිස් ස්වල්පයක්, කුඩු ස්වල්පයක්. ඒ වගේම අපි කපා ගත්තු අල සහ තක්කාලි කලවම් කරගන්න. ඔන්න අපි රයිස් එක හදාගන්න. පළමුවෙන්ම අපි Astra කිහිපයක් භාජනයට එකතු කරමු. කුඩාවට කැබලි කරගත් සුදු ලුණු එකතු කරන්න. ලොකු ලුණු කැබලි කිහිපයක් එකතු කරන්න. අපි විතර දෙක අපේ රයිස් එක අපි කුඩාවට කැබලි කරගත් කැරට්, ලීක්ස්, ඒ වගේම ලුණු කොළ සියල්ල හොඳින් මිශ්‍රණය කරමු. අපි හොඳ කලවම් කරගත්තට පස්සේ ඔන්න දැන් අපි යන්න අපේ රයිස් එකේ
අන්තිම කොටස. හැමෝටම කියන්න කැමතියි මේ රයිස් එක හදාගන්න වෙලාවට කාට හරි වෙනසක් කරන්න ඕන මේක බිත්තරයක් තියාගත්තට සොසේජස් කරලා එකක් තියාගත්තට කිසි ප්‍රශ්නයක් නෑ තවත් සෝස් කරගන්න ඕන. හැබැයි අපේ රෙසිපි දුන්නේ අද චිකන් ෆ්‍රයිඩ් රයිස් එක. ඉතින් අපි ඉස්සරහම චිකන් හදාගත්තා. අලුතෙන් හදාගත්තා. ඊට අමතරව අපි තක්කාලි සෝස් සල්ප් එක බරටා කරා. ඔන්න එහෙනම් අපි කියපු විදිහටම චිකන් ෆ්‍රයිඩ් රයිස් එක රෙඩි. රසම රස ෆ්‍රයිඩ් රයිස් එක ගෙදරින් අම්ම හදාගන්න ඔන්න ඔයාලට මගේ මෙනු එක ෂෙයා කරා. අමතක කරන්න එපා mr.yummie subscribe කරන්න, ෂෙයා කරන්න. ඔබට පුළුවන් නම් පුංචි කමෙන්ට් එකක් දාන්න. මෙන්න මේ වගේ දේවල් අපි බලාපොරොත්තු වෙනවා කියන එක.